ඉතින් කොහමද යාළුවනේ? හැමදේම හොඳින් ඇති කියලා හිතනවා. අද පොඩ්ඩක් මේ බඩු ටිකක් ගන්න Costco කියන wholesale සුපර් මාකට් එකට. ඉතින් අපි ඇතුළට ගිහිල්ලා බලමු මේ සුපර් මාකට් එකේ මොන වගේ බඩුද අපිට මිලදී ගන්න තියෙන්නේ කියලා. ඉතින් මේ shop එකෙන් ඇතුල් වෙනකොට මේකේ membership card එකක් ගන්න ඕන. මේ කාඩ් එක නැතුව ඇතුල් වෙන්න දෙන්නේ නැහැ. එක කාඩ් එකකින් දෙන්නෙක්ට ඇතුල් වෙන්න පුළුවන්.
ඉතින් ඔයාලා දකින්න ඇති මේ සුපර් මාකට් එකේ මොන වගේ බඩුද තියෙන්නේ කියලා. ඉතින් මෙතෙන්ට බඩු ගන්න આવොත් ඉතින් අවශ්‍ය කරන සෑම දෙයක්ම ගන්න පුළුවන්. ඒ වගේම මිල ගණනුත් අඩුයි හුඟක්ම. ඉතින් ඇවිල්ලා try කරලා බලන්න කියලා කියනවා මෙතෙන්ට ආපු නැති අයට. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න, comment එකක් දාන්න, යාළුවන් අතර share කරගන්න. තවම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න Nara YouTube channel එක. ඒ වගේම bell icon එකත් ඔබලා තියාගන්න කියලා ඉල්ලනවා. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් නැවතත් හමු වෙනකම් හැම දිනාටම බොහොමත්ම ස්තුතියි කියන ගම අදට ගිහිල්ලා එන්න. හැම දිනාටම සුබ දවසක්.